සියුම් අලු සුළඟේ. Gota go home, Gota go home, Gota go home. අපරාධ රැසයි, අපරාධ රැසයි. රාත්‍රියේ හුස්ම අතර බිළිඳු කඳුළු ඇසෙයි. දින 22ක් මිය යාමට සූදානම් නොවූ තරුණ ජීවිත. නමුත් අපි පැමිණි තෝරා ගැනීමකින් තොරව නිහතමානී ප්‍රාර්ථනා නිහතමානී ශෝක හඬක් නැතිව පෘථිවිය යට නිදා ගැනීමට සිතුවා ඔවුන්. දැවින් ඔවුන්ගේ දුක්ඛය ගලවා ගිය හිමිකම නැති වී. ලෝකය කියයි මුස්ලිම් වරුන්ට අවසර දෙන්න භූමි දානයට. නමුත් අධිපතිහු එරෙහිවම හිඳී බොරු වචන රැසකින් ආවරණය වී සත්‍ය හා කරුණාව පලා ගියේ. බලයෙන් අධි දැමීම මුස්ලිම් ඉල්ලුමට විරුද්ධව ගෝටාගේ නියෝගය අගි දැවී යයි. අලු සුළඟේ සාමය නැති කරුණාව නැති ජාතියක් සලකුණු කළ අහිමි වූ අයිතිය. ගෝටා ගෝ හෝම් යයි හඬා ඔහු මිය ගිය දෑ දැවිය තව රාජ්‍යය ගොඩනගා. ගෝටා ගෝ හෝම් යයි නැවත හඬා අප මුස්ලිම් වරුන් මතක තබාවා. ගෝටා ගෝ හෝම්, ගෝටා ගෝ හෝම් යයි නැවත හඬා අප මුස්ලිම් වරුන් මතක තබාවා. ගෝටා ගෝ හෝම්. රාජපක්ෂගේ අත් අගි අල්ලාගත් අගි දයාබරත්වයක් නොමැතිව ආත්මයන් අල්ලාගත්තා. ඔවුන් සෞඛ්‍යය සඳහා කියු නමුත් අපි දැනුවත් වූවෝ නීතියක් ඇති හුස්මක් ලැබීමේ හැකියාව අහිමි වූවෝ. ලෝකය ගෞරවයෙන් සිහිපත් කළා නමුත් අපිට එය හිමි නොවිය. අපේ අයිතිය අහිමි විය. මාලදිවයින් පවතින භූමිය විවෘත කළා. ගෝටාගේ අත් අඩි තබා දැවී යන්නට අපි යාචනා කඩා දැමූ අධිකරණ මව් කළේ. සත්‍යය වැළඳුණු නීති කඩ කළේය. බලයෙන් අගි දැමීම ඉල්ලුමට විරුද්ධව ගෝටාගේ නියෝගය අගි දැවී යයි. අලු සුළඟේ සාමය නැති කරුණාව නැති ජාතියක් සලකුණු කළ අහිමි වූ අයිතිය. ගෝටා ගෝ හෝම් යයි හඬා ඔහු මිය ගිය දෑ දැවිය තම රාජ්‍යය ගොඩනගා. ගෝටා ගෝ හෝම් යයි නැවත හඬා අප මතක තබා ඔවුන් ගෙදර ගෙන යන්නෙමු. අංකයක් නොව නමක් නොව කිසිවක් නොව මතකය..